තෙරුවන් සරණයි. දෙස් විදෙස් දුවා දරුවනි, පියාණනි, අපගේ ඇද්දත් කුඹුර විහාරස්ථානයේ විශේෂයෙන්ම රජමහා විහාරස්ථානයක් කියනකොට වළගම්බා රජුරුවන්ගෙන් පැවතෙන මේ මහා විහාරස්ථානය, එහි වැඩ සිටින විශේෂ පිළිමට විශේෂයෙන්ම ආධාර පිණිස 23 ලක්ෂයක ප්‍රමාණයක ආධාරයක් අපිට බලාපොරොත්තු වෙන තිබෙන නිසා මේ රජමහා විහාරස්ථානයේ විහාරාධිකාරිය හැටියට මොරකන්දේගොඩ කාශ්‍යප හාමුදුරුවන් විසින් මේ විදියට අපි බලාපොරොත්තු වන ආකාරයට සෑම දෙනාටම දුවා පුතාට වුණත් අම්මලා තාත්තලාට වුණත් දෙස් විදෙස් කියනකොට ලංකා වාසී සියලු දෙනාමත් විදේශ රටවල ඉන්න සියලු දෙනාටමත් බොහොම විශාල පින්කමක් කර ගැනීමේ වාසනාව උදා කර ගැනීමට මේ විශ්වක්‍රම පිළිමට ඒ කරන ගෞරවයක් හැටියට අපි කරන ගෞරවයක් හැටියට තමන්ගේ ඒ ආධාරය ලබා දෙන ලෙස මතක් කරමින් මේ පෞරාණික අද්දත් කුමරු විහාරස්ථානයේ සියලු දෙනාටම වැඳ පුදා ගැනීමට, ඒ බාරහාර වීමට, බෝධි පූජා පැවැත්වීමට මේ ආකාරයෙන් අපේ ලස්සනම වස්තුන් තියෙන විශ්වක්‍රම පිළිමයට ඔබගේ ආධාරය ලබා දෙන මෙන් ඉල්ලා සිටිමි. සියලු දෙනාටම තෙරුවන් සරණයි.